හෙලෝ ට්‍රැවලර්ස් සුබ දවසක්. අද පොඩි වැඩකට මාතර ටවුන් එකට ආවා. ඉතින් පාර අයින පොඩි රොටි කඩයක් තියෙනවා දැක්කා. උදේට කාලා ආවෙත් නැති නිසා පොඩ්ඩක් ඒ පැත්තට ගිහින් රොටියක් try කරන්න කියලා තමයි හිතුවේ. ගිහිල්ලා බලමු කොහොමද කියලා. මේ පෝක් එකයි නේ. පෝක් එක. රයිට්. අස්කාරක නේ. ඈ? කෙට නෑ. ආ මුකුත් නැතුව. හැමතැනම හැම කඩේම රසකාරකනේ දැන් නැත්නම් කන්න දෙයක් නැහැ. කෙටි. මේකේ සුවඳරම දැනෙනවා ඒක නිකන් ඔරිජිනල් සුවඳ එනවා. හලෝ. පෝක් කරි රෙඩි නේ. පෝක් කරි එක රෙඩි.
මෙතන ඇත්තටම ගොඩක් සෞඛ්‍යරක්ෂිත වගේම පිළිවෙලට පිරිසිදුව කැම ටික දෙනවා. කඩේට එන විදිය පොඩ්ඩක් කියන්නකෝ. මාතර ටවුන් එකේ නම් මාතර බෝධිය ගාවට ඇවිල්ලා. ඔව්. බෝධිය ගාව තියෙන උයන්වත ග්‍රවුන්ඩ් එක. ඔව්. ග්‍රවුන්ඩ් එක පස්සට පාරසම ගොත නේෂන් ට්‍රස්ට් එකට නිව් සිනමා එකට එන පාර කියලා. ඔව්. ඔව්. පාර නිව් සිනමා හෝල් එක ඉස්සරහම තියෙන ඉතින් මගේ පුංචි කලේ. හරි. උදේ සමයෙන් වෙලාවත් කියන්නකෝ. උදේ මම අරින්නේ 6ට. උදේ 6ට අරිනවා. අටහමාර වගේ කඩේ තියෙනවානේ. ඒතර අපිට මොනවද මේ පොල් රොටිත් එක්ක මොනවද මෙතන තියෙන කරීස් මොනවද? කරීස් වගේ දැන් මට අද කරි දෙකක් මම අඩුයි. ඔව්. ඒක මගේ කරි එකයි චිකන් එකයි දෙක අඩුයි. ඔව්. මේ තියෙන පෝක් කරි එකනේ. ඒක පෝක් කරි. රයිට්. පෝක් කරි. උණුවේ රොටියක් කාලා පෝක් කරිත් එක්ක ප්ලේන් ටිකක් ගහලා යන්න පුළුවන්. ටිකක් ගහලා යන්න පුළුවන්. තව අර පොඩි කෑම වලට නම් අර පැටිස් එක කලපේ. ඔව්. ඒක තමයි දාලා තියෙන්නේ. නෑ මෙතන අර අයියේ කිව්වාගේ තේරෙන්නේ නෑ ටවුන් එකක් මැද්ද ඉන්නවා කියලා තේරෙන්නේ නෑ. ඇත්තට වෙනම ෆීලින් එකක් තියෙනවා. ෆීල් එකක් තියෙනවා. අනිවාර්යයෙන්. ටවුන් එකක් කියලා කියනකොට තේරෙන්නේ නැහැ වාරණයට පස්සේ. අනිවාර්යයෙන්. අපි දැන් කැමති වෙන්නම ගිහලා ගමකට ගිහලා කන්නනේ. අනිවාර්යයෙන්. එයා මට තදපදියක් නැහැ අද වෙච්ච එක. ඔව්. ඔෆිස් ටයිම් වලට වගේනේ. ටයිම් වලට වගේ. හරි. එහෙනම් අලුත් ඇරයට සූපදන අදවතින් වෙන ගඩේ කරගෙන යන්න කියලා. අනිවාර්යයෙන්. සහයෝගය දක්වනට ලොකු දෙයක්. අනිවාර්යෙන් ඕනම දෙයක්. හරි. මොනක් කියන්න හිතාගෙන යන ගේමනේ. අනිවාර්යෙන්. එහෙනම් ජය වේවා. හරි ජයවා. ඉතින් මාතර ටවුන් එකවට ඉන්න අය, ඒ වගේම මාතර ටවුන් එකට යන්නේන අය එන්න ඇවිත් උණුවෙන් ෆෝක් එක්ක රසම රස රොටියක් කාලා යන්න. ඒ වගේම තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරගෙන යන්න. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු. එහෙනම් ජය වේවා.